ආයුබෝවන් අපේ ගෙදර කිචන් YouTube channel එකට ඔයගොල්ලන්ව ආදරෙන් පිළිගන්නවා. ඉතින් මං අද සූදානම් වෙලා ඉන්නේ වෙරළු අච්චාරුවක් හදන්න. ඉතින් මං දන්නවා ඔයගොල්ලෝ හැමෝම වෙරළු අච්චාරු කන්න ගොඩක් ආසයි කියලා. ඒ වගේම තමයි මේ දවස්වල අපිට ගොඩක් වෙරළු හොයාගන්න පුළුවන්. වෙරළු ගස්වල ගොඩක් මේ දවස්වල ගෙඩි හැදෙන කාලේ. ඉතින් මේකට මං අද අරන් තියෙන්නේ ඉදුණු වෙරළු. ඉතින් ගොඩක් අය අමු වෙරළු තම්බලා අච්චාරු හදනවා. හැබැයි මං මේ ලෑස්ති ඉදුණු වෙරළු වලින් තමයි මේ අච්චාරුව හදාගන්න. ඉතින් මං මුලින්ම වෙරළු ගෙඩි ටිකක් අරගෙන ඒ ටික හොඳට සෝදලා තියෙන්නේ, නැටි කඩලා ඉවත් කරලා සෝදලා අරගෙන තියෙන්නේ. ඒ වගේම මං භාජනයක් මේ විදියට සූදානම් කරලා තියෙනවා. මං අරගෙන තියෙන්නේ මැටි භාජනයක්. ඉතින් අපි මේකට වෙරළු ටික දාගනිමු. ඉතින් මං ඔයගොල්ලන්ට ආයෙත් මතක් කරනවා, මං මේක භාජනය වගේම වෙරළු ටිකත් කලින් සෝදලා අරගෙන තියලා තිබුණේ. මොකද අපි මේකට විනාකිරි එහෙම එකතු කරන නිසා මං ඒකට වතුර එකතු කරන්න කැමති වුණේ නැහැ. දැන් මම මේකට මුලින්ම මිරිස් කුඩු තේ හැඳි දෙකක් වගේ එකතු කරනවා. ඒ වගේම ලුණු ඒත් තේ හැන්දක් වගේ තමයි එකතු කරේ. ඉතින් අපි මේකට අබ කුඩු ටිකක් එකතු කරන්න ඕනි. හැබැයි මේ වෙලාවේ මං ළඟ අබ කුඩු නැහැ. ඉතින් මං මේ වෙලාවේ අබ පේස්ට් එකෙන් ටිකක් තමයි එකතු කරගන්න ලෑස්ති. ඉතින් අබ කුඩු එකතු කරගන්නකොටත් ඒකත් තේ හැන්දකින් එකක් විතර එකතු කරගන්න. දැන් අපි මේකට සීනි එකතු කරනවා. සීනි හැඳි තුනක් විතර එකතු කරන්න ඕනේ. සීනි මේස හැඳි තුනක් විතර එකතු කරගෙන මේකට තව විනාකිරි පොඩ්ඩක් එකතු කරන්න ඕනේ. විනාකිරි මං එකතු කරන්නේ තේ හැන්දක විතර ප්‍රමාණයක්. ඉතින් මං විනාකිරි ටිකත් එකතු කරනවා. ඉතින් මේ තියෙන මං එකතු කරපු විනාකිරි එක. ඉතින් මේක පොඩ්ඩක් අත තද කරලා ඔයගොල්ලෝ කවලම් කරන්න. මොකද එතකොට අපිට ඉදුණු වෙරළු නිසා මේක යාන්තමට පොඩි වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති මේ අපි ගත්ත එකත් සාමාන්‍යයෙන් පොඩි වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඒ වගේම තමයි මං නැවතත් රස අනුව ලුණු පොඩ්ඩක් සීනි එකතු කරලා තියෙනවා. මොකද ඔයගොල්ලන්ගේ රස අනුවත් එකතු කරගන්න. ඉතින් දැන් අපි අච්චාරු එක හදලා ඉවරයි. මේක අදම රස බලනවට වැඩිය අපි මේක හෙට වගේ රස විඳිද්දි තමයි හරියටම රස එන්නේ. ඉතින් ඔයගොල්ලොත් හදලා බලන්න, කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම මේ වගේම වීඩියෝ එකකින් මගෙත් එක්ක එකතු වෙන්න කැමති නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. Thank you හැමෝටම..